හායි හායි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් මොකද වෙන්නේ ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ TRX Boy YouTube channel එකෙන් ගේන අලුත්ම අලුත් වීඩියෝ එකක් එක්කයි. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් අද කතා කරන්නේ අපේ සර්වර් එකට එන්න තියෙන සුපිරිම ඉවෙන්ට් සෙට් එකක් ගැන. ඉතින් වැඩි කතා බහක් ඕනේ නෑ, අපි යන් අද වීඩියෝ එකට. ඉතින් මම මුලින්ම තෝරාගත්තේ අපේ සර්වර් එකට එන්න තියෙන අලුත්ම අලුත් නින්ජා සමුරායි බන්ඩල් එක ගැන. මේකත් එක්ක ගේම් එකේ මුලින්ම ආපු සොම්බි සමුරායි බන්ඩල් එක රිටර්න් වෙනවා කියලා නිවුස් එකකුත් යනවා. ඒ වගේම මේක එන දිනයක් නම් තාම හරියටම කන්ෆර්ම් වෙලා නෑ. මේ ඉවෙන්ට් එක අපේ සර්වර් එකට එන දවස හරියටම දැනගත්ත ගමන් මම වීඩියෝ එකකින් ඔයගොල්ලන්ව දැනුවත් කරන්නම්. බොහෝ දුරට මේක අනිවාර්යෙන් ප්‍රීමියම් ඉවෙන්ට් එකකට තමයි සෙට් වෙන්නේ. ඉතින් ඔයාලට එතනින් එක බන්ඩල් එකක් අරගෙන ඩයමන්ඩ් 4000 5000ක් අනිවාර්යෙන් යනවා. ඉතින් ඔයගොල්ලෝ ආසාවෙන් බලන් හිටපු ඒන්ජලිකා හැට් නැත්නම් මයිටික් කල්චර් සෙට් එක ආයෙ රිටර්න් වෙනවා කියලා ගැරීනා ඔෆිෂියල් නිවුස් එකක් දීලා තියෙනවා. 8th anniversary එකේ ස්ටාර්ට් එකත් එක්ක තමයි මේ බන්ඩල් එක එන්න තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ ආසාවෙන් බලන් හිටපු බ්ලූ ඇන්ජලික් පෑන් එක, රෙඩ් ඇන්ජලික් පෑන් එක සහ බොහෝ දුරට ග්‍රීන් ඇන්ජලික් පෑන් එක එන්න තියෙනවා. ඉතින් මේ වගේ ඉවෙන්ට් එකකට එයි කියලා තමයි දැන්ට කන්ෆර්ම් වෙලා තියෙන්නේ. මෙහෙම ආවොත් ඉතින් ඔයගොල්ලන්ට අඩු ඩයමන්ඩ් ගානකින් එක YT පෑන් එකක් හරි ගන්න පුළුවන්. ඒ කියන්නේ ඩයමන්ඩ් 1500කින් වගේ. ඉතින් YT කලසමක් ගත්තොත් ඉතින් ඇකවුන්ට් එකම සුපිරියක් වෙනවා. ඉතින් මේවා ගේම් එකේ රෙයාම බන්ඩල් සෙට් එකක් අනිවාර්යෙන් පුළුවන් නම් ඔයගොල්ලෝ ගන්න. ඉතින් මං ඊළඟට තෝරගත්ත අපේ සර්වර් එකට එන්න තියෙන කොඩිය ගහන ඉමෝට් එක ගැන. ඉතින් මේකේ අලුත්ම කොඩිය ගහන ඉමෝට් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම පරණම පරණ කොඩිය ගහන ඉමෝට් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් කට්ටිය ආස වැඩියෙන් මෙතන පරණ ඉමෝට් එකට. අලුත් ඈත් ඉතින් අවුලක් නෑ, ගන්න පුළුවන් නම් ඉතින් ගන්න. ඔයගොල්ලෝ අද ඉඳන්ම ඩයමන්ඩ් වීක්ලි මන්ත්ලි මෙම්බර්ෂිප් ගහගෙන තියාගත්තොත් එහෙම ඔයගොල්ලන්ට අනිවාර්යෙන් ගන්න පුළුවන්. ඉතින් මේ ගැන දවස හරියටම දැනගත්ත ගමන් මගේ චැනල් එකේ වීඩියෝ එකක් අප්ලෝඩ් වෙයි. ඉතින් ඒක බලලා ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන්. එහෙනම් අද වීඩියෝ එකත් එන්ඩ් කරමු.